අද අපි හදන්න යන්නේ සුපිරි වෙරළු අච්චාරුවක්. දැන් අපි වෙරළු ටික දාගමු. දැන් අපි මේකට ලුණු ටිකක් දාගමු. දැන් අපි වෙරළු ටික තම්බගමු. දැන් අපි වෙරළු ටික බාගත්තා. මේ වගේ හොඳට පැලෙනකන් තම්බ ගන්න ඕනි. අපි වළඳන සීනි ටිකක් දාගමු. හොඳට මේක දිය වෙනකන් හැඳි ගාගමු. දැන් අපි මේකට වතුර ටිකක් දාගමු. අපි මේකට වෙරළු ටික දාගමු. අපි මේකට මිරිස් දාගමු. අපි ලුණු ඩිංගකුත් දාගමු. අපි මේක දැන් හොඳින් කලවම් කරගමු. අපි මේක හදාගත්තා. අපි මේක රහ බලමු. අම්මට තිය කටක් පිච්චුණා. ඔයාලත් මේ වගේ එකක් හදලා බලන්න..